සැබෑ ගෞරවයකින් උන්වහන්සේ අනුස්මරණය කිරීමේ කටයුත්ත විවිධාකාරයෙන් ඉටු කරමින් නායකත්වය දෙමින් මේ වෙනතුරු කටයුතු කරලා තියෙන්නේ කරු ජයසූරිය මහතා. හුඟක් උදවියට අද සෝභිත හාමුදුරුවන්ගේ කාර්යභාරය අමතක වෙලා තියෙනවා. ඒක සමහර වෙලාවට අපේ සමාජයේ සංස්කෘතියේ හැටිද දන්නේ නෑ. සෝභිත හාමුදුරුවෝ සාධාරණ සමාජයක් උදෙසා වූ ව්‍යාපාරය ගොඩනගලා ඉතාම ඓතිහාසික සමාජ දේශපාලන කාර්යභාරයකට අත්තිවාරම දැමුවා. ඒ පිළිබඳව ටිකක් දීර්ඝව ශාස්ත්‍රීය වශයෙන් අපි සාකච්ඡා කරලා ලේඛනගත කරන්නට අවශ්‍යයි. මම ඉතා කෙටියෙන් කරුණක් දෙකක් විතරයි මේ අවස්ථාවේ පවසන්න කැමති වෙන්නේ. සෝභිත හාමුදුරුවෝ කියපු කරුණු දෙකක් මට මතක් වෙනවා. එකක් තමයි මේ විධායක ජනාධිපති පදවිය ගැන උන්වහන්සේ කිව්වේ, මහත්තයෝ ඕක හරි වස පුටුව. ඔය පුටුවේ වාඩි වෙච්ච හැටිය කරගන්න දෙයක් කරගත්තොත් තමයි, කල් ගියොත් නම් මොකුත්ම වෙන්නේ නෑ. හාමුදුරුවෝ ටිකක් පොඩි උපහාසයකින් කිව්වට මෑත ඉතිහාසයේ ඒක තමයි හැමදාම වෙලා තියෙන්නේ. රාජ්‍ය බලය ලබා ගැනීමට මේ විධායක ජනාධිපති පදවිය අහෝසි කරනවා කියන ප්‍රතිඥාව හැම කෙනෙක්ම දෙනවා. හැබැයි ඒ වෙනුවෙන් අවංක අධ්‍යාශයකින් කැප වෙන්නේ නෑ. මේක බරපතල කාරණාවක්. අනිත් එක තමයි සෝභිත හාමුදුරුවෝ ටිකක් ආවේගයෙන් කියපු එක තමයි මහ හෙනය පරදවමු කියලා. උන්වහන්සේ පවසා සිටියේ මේ බලය එක පුද්ගලයෙක් අත කේන්ද්‍රගත වීම කියන එක නිසා සමාජ සාධාරණත්වය ඉටු වෙන්නේ නෑ. නීතියේ ආධිපත්‍ය බිඳ වැටෙනවා. සම්පත් සමසේ බෙදා හැරීමක් සිද්ධ වෙන්නේ නෑ. මේ පිළිබඳ සෑහෙන අවබෝධයකින් උන්වහන්සේ කතා කළා. එක්තරා අවස්ථාවක ඇත්ත වශයෙන්ම යහපාලන ආණ්ඩුව බිහි වුණු අවස්ථාවේ ඒ ප්‍රධාන නායකයෝ දෙපළ කැඳවලා බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී දසවැදෑරුම් යෝජනාවලියක් උන්වහන්සේ ඉදිරිපත් කළා. ඒ යෝජනාවලිය ඉටු කරන බවට නායකයෝ දෙපළම ප්‍රතිඥා දුන්නා. ඒක යෝජනාවක්වත් යථාර්ථයක් බවට පත් කරන්නට කටයුතු කළේ නෑ. සෝභිත හාමුදුරුවෝ පෙන්වා දුන්නු වැදගත්ම දේ තමයි සාධාරණ සමාජයක් ගොඩනැගීමට නම් නීති ආධිපත්‍ය තහවුරු වෙන්නට ඕන. නීතිය මත පාලනයක් රටේ ගොඩනැගෙන්නට ඕනේ. මේ විධායක ජනාධිපති පදවිය තිබෙන තුරා නීතියේ පාලනයක් මේ රටේ ස්ථාපිත කරන්න බැහැ කියන එක තමයි උන්වහන්සේ දැරූ මතය. ඒ මතය නිවැරදි බව අද අපිට ඕනෑවටත් වඩා සනාථ වෙලා තියෙනවා. අද අපි මේ ගත කරන අවස්ථාව දේශපාලනික වශයෙන් හරිම තීරණාත්මක අවස්ථාවක් කියලා මට හිතෙනවා. රාජ්‍ය බලය ලබා ගැනීම සහ රාජ්‍ය පාලනය දෙකක් බව අපිට යළි වතාවක් සනාථ වෙලා තියෙනවා. යහපාලනයක් ප්‍රතිස්ථාපනය කිරීමේදී මහජනයාව ආමන්ත්‍රණය කරනකොට මහජනයා ඊට ඇහුම්කන් දුන්නා. බහුතර ජනතා වරමකින් පොදු අපේක්ෂකයෙක්ව බලයට පත් කළා. ඔහු විශාල වශයෙන් විශ්වාසයක් තහවුරු කරමින් ප්‍රතිඥා දුන්නා.. ඒත් අර හාමුදුරුවෝ කියපු විදිහට මේ පුටුවේ වාඩි වුණාට පස්සේ ඔහු සම්පූර්ණයෙන් මේ ප්‍රතිඥාවලට පටහැනි ක්‍රියාකලාපයක තමයි නිමග්න වුණේ. ඒ අවස්ථාව තමයි ස්වර්ණමය අවස්ථාව. මේ රට නීතිය මත පාලනය ප්‍රතිෂ්ඨාපනය කරන්නට ඓතිහාසිකව ලැබුණා. ඒ වෙලේ ලෝකේ අපිට සෑම රටක්ම උදව් කරන්න ලැහැස්ති වුණා. ජාතික සමගිය වෙනුවෙන් අවශ්‍ය පියවර ගන්නට, දේශපාලන ප්‍රතිසංස්කරණය කරන්නට මේ රටේ දැන උගත් ප්‍රජාව විශාල කැපවීමක් කළා. අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් නිර්මාණය කරන්නට රට පුරා ගිහිල්ලා මහ ජනතාවගේ අදහස් අරගෙන විශාල වාර්තාවක් පිළියෙල කළා. ඒවා සේරම කාලයේ වැලිතලාවට යට වෙලා ගියා. මං අවංකවම විශ්වාස කරනවා 2015 දී සෝභිත හාමුදුරුවෝ කල්පනා කළ විදිහට, අපේක්ෂා කළ විදිහට කරු ජයසූරිය මැතිතුමාව පොදු අපේක්ෂකයා බවට පත් කරගන්නට පුළුවන්කම ලැබුණා නම් මේ රටේ තත්ත්වය විශාල පරිවර්තනයකට පත් වෙනවා. එතුමාට බලය කියන සාධකය පැවැත්මට අවශ්‍ය වුණේ නැති චරිතයක් හැටියට අපි හඳුනාගෙන තියෙනවා. ඒ අවස්ථාව අපිට ගිලිහුණා. ඒ වැරදුණු වැරදීම තමයි මේ සමාජය මේ තත්ත්වයට පත් වෙන්නට බලපෑවේ. වර්තමාන ජනාධිපතිතුමා ජනාධිපතිවරණයේදී ඉතාම ප්‍රබලව ප්‍රතිඥා දුන්නා විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන බව. එතුමා ඒ වෙනුවෙන් ඉතාම වැදගත් විදියට කරුණු කාරණා පැහැදිලි කළා. මේ දේවල් ඉතිහාසයේ සටහන් වෙලා තියෙනවා. විද්‍යුත් අවකාශයේ මේ සේරම දේවල් තියෙනවා. ඔව්, ජනාධිපතිවරයා හැටියට දිවුරුම් දීලා ඉතාම පැහැදිලිව ප්‍රතිඥාවක් දුන්නා විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන බවට, අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් සම්පාදනය කරලා අනුමත කරන බවට. පාර්ලිමේන්තු මැතිවරණයෙන් 2/3 බලයක් ලැබුණා. අපි සියලු දෙනා තුළම යම්කිසි බලාපොරොත්තුවක් දැල්වුණා දේශපාලන ප්‍රතිසංස්කරණ සඳහා අවශ්‍ය ජනවරම ලැබුණු නිසා අනුර කුමාර දිසානායක මහතා කල් නොමරා මීට නායකත්වය ලබා දෙයි කියලා. ඔහු ඒ වෙනුවෙන් ප්‍රතිඥා ලබා දුන්නා. දැන් අද අපට පෙනෙනවා මේ ප්‍රතිඥා ක්‍රමක්‍රමයෙන් අවපැහැ ගැන්වීගෙන යනවා. මේක එක්තරා ආකාරයකට හරිම ශෝචනීය තත්ත්වයක්. ජනාධිපතිවරු කිහිප දෙනෙක් පත් වුණා මේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කළ යුතුයි කියලා. ඒ සියලු දෙනා අතින්ම ඒ ප්‍රතිඥාව ඉටු වුණේ නෑ. මේක තමයි ඇත්ත වශයෙන්ම සෝභිත හාමුදුරුවෝ මේ මහහැනය හැටියට මේක හඳුන්වන්නට හේතුව. අද අපි දන්නවා සමාජ සාධාරණත්වය උදෙසා නීති ආධිපත්‍ය කොතරම් වැදගත්ද කියන එක. රටක අපරාධ සිද්ධ වෙනවා, සිද්ධ වුණා. ඒ හැම අපරාධයකටම වග කිය යුතු පුද්ගලයෙක් ඉන්නවා. හැබැයි කවදාවත් මේ මෑත ඉතිහාසයේ තුල එහෙම පුද්ගලයෙක්ව අනාවරණය වුණේ නෑ දේශපාලන අපරාධ සම්බන්ධව. පාස්කු ප්‍රහාරය කියන එක රාජ්‍ය බලය ලබා ගැනීමට හේතු සාධක වුණා. ඇත්ත වශයෙන්ම ඒ කතෝලික ප්‍රජාවට පැහැදිලි ප්‍රතිඥාවක් ලබා දීලා තියෙනවා මේ අපරාධය කරපු අයට දඬුවම් කරන බව. මේක ඇත්ත හෙළි කරන බව. ඒකත් විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරනවායි කියන ප්‍රතිඥාව විදිහටම. කාලයේ වැලි තලාවක යට වෙලා යන බවක් තමයි පෙනෙන්නේ. ඉතින් අද අපිට බලය ලබා ගැනීම සහ රාජ්‍ය පාලනය තුළ බරපතල අන්තරයක් තියෙනවා. මේ අන්තරය පියවා ගන්නේ කොහොමද? ඒකට අවශ්‍ය මානව සම්පත, දේශපාලන නායකත්වය මොන ආකාරයටද අවශ්‍ය වන්නේ, ඒක ඉවහල් කරගන්නේ. මේ සම්බන්ධව අද අපිට මම විශ්වාස කරනවා මධ්‍යස්ථ කතිකාවක් ගොඩනගන්නට අවශ්‍යතාවක් ඇති වෙලා තියෙනවා. ඒ කතිකාව අපි ගොඩනගන්නට ඕනේ පුද්ගලික අභිමතාර්ථයකින්වත් පවතින රජයට අභියෝග කරන්නටවත් නෙමෙයි. සෝභිත හාමුදුරුවෝ තමන්ගේ මුළු ජීවිත කාලය තුළම බලාපොරොත්තු වෙච්ච සාධාරණ සමාජයක් ගොඩනැගීමට අවශ්‍ය දේශපාලන ප්‍රතිසංස්කරණ වෙනුවෙන් අඛණ්ඩව මැදිහත් වීමක් හැටියටයි. ඒ නිසා මම මේ අවස්ථාවේ මීට වඩා කතා කරන්නේ නැහැ. අපි සියලු දෙනාටම මේ රටේ සියලු පුරවැසියන් වෙනුවෙන් නීතියේ පාලනය ස්ථාපිත කර ගැනීමේ වගකීමක් තියෙනවා. අපි ශක්ති ප්‍රමාණයෙන් මේ වගකීමට දායක විය යුතුයි කියලා මම මේ අවස්ථාවේ යෝජනා කරනවා. සෝභිත හාමුදුරුවන් අනුස්මරණය කරමින් පමණක් අපට සෑහීමකට පත් වෙන්නට පුළුවන්ද? උන්වහන්සේ ප්‍රාර්ථනා කළ සාධාරණ සමාජය වෙනුවෙන් අපි ශක්ති ප්‍රමාණයෙන් ඉදිරියටත් කටයුතු කළ යුතු නොවේද කියලයි මම අසා සිටින්නේ. බොහොම ස්තුතියි..